සෝනට සීරියකාට ඇතුළු යක්කුන්ට කතා කරන ස්ථානයක් තමයි මෙතන පේන්නේ. සීරියකා මහා සෝන ඇතුළු ප්‍රබල යකුන් මේ කැලේ ස්ථානය තමයි දැන් මේ කන්නලව් කරන්නේ. ඔබට අහගන්න පුළුවන් යක්කුන්ට කතා කරන මහා සෝන ඇහෙන හැටි, සීරියකා මේ ස්ථානයට එන හැටි බලන්න පුළුවන්. නමෝ තදවරන් පස්වාන් දහසක් පස්වාන් දහසක් පස්වාන් දහසක් නමෝ තදවරන් පස්වාන් දහසක්. බොහොම සාදු සාදු කියා වැන්දෙන් නැගුවතින් වැන්දෙන් පෙව්වතින් වැන්දෙන් නුහුරුවත් තුරු කර වැන්දෙන් හුරුවත් දොහොත් නගා වැන්දෙන් මා හිස නමා වැන්දෙන් මා කය නමා වැන්දෙන් දසදහසත් තාරකා සදවුලෝ මබලොව දක්වා වැන්දෙන් කන්දස්වාමී. පළමුවත් කන්දස්වාමි දේවතා උන්වහන්සේ දේවතා උන්වහන්සේ ශුභ්‍ර වර්ණ අශුභ්‍ර වර්ණ වලින් සැරසී උතුම් වූ ශ්‍රී මත් රණ මයුර වාහනාරූಢව නානාවිධ දිව්‍ය ආයුධ දහසකින්ද කඩවර ප්‍රකාශ යක්ෂ සේනාධිපතීන් මිනිස් වෙසින් යුද බිමට යවා දා සිහල දේශයත් සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා කරා වූ උතුම් වූ ස්කන්ධ කුමාර කතරගම දිව්‍ය අධිරාජෝත්තමයාණන් වහන්සේ ඔබ දෙවි රාජෝත්තමයා වහන්සේ කැබිරිත්තේ සිය බලාපේ මුල් දේවස්ථානයේ සිට උරුහුඩු මහා කතරගම දේවාලයටත් කිරිවෙහෙර වහන්සේටත් ඔබ වහන්සේ දිවස්ලා දිවස් කරුණාලා වැඩ වදාරන්නා වූ උතුම් වූ කතරගම දිව්‍ය අධිරාජෝත්තමයාණන් වහන්සේ උතුම් වූ සෙනවිරත්න මුල් කඩවර දෙවි අධිරාජෝත්තමයාණන් වහන්සේ ප්‍රමුඛ මහා සෝන් යක්ෂයා හිරිහිරි යක්ෂයා ඇතුළු යක්ෂ සේනාධිපතිවරුන් පිරිවරාගෙන එදා මේ සම්බුද්ධ ශාසනයත් සියලු දේශයත් ආරක්ෂා කිරීම සඳහා මිථ්‍යා දෘෂ්ටික විජාතිකයන්ට දසවධ දී නෙරපා හැර ඔබ වහන්සේ එදා නෙරපා හැර ඔබ වහන්සේ මේ සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරනවැ සියලු දේශය ආරක්ෂා කරනවැ උතුම් වූ කතරගම දිව්‍ය අධිරාජෝත්තමයාණන් වහන්සේ ඔබ දෙවි රාජෝත්තමයාණන් වහන්සේ උතුම් වූ කැබිරිත්තේ සිය පළාතේ මුල් දේවස්ථානයේ සිට රුහුණු මහා කතරගම දේවාලයට දිවස් දා දිවස් කරුණාලා වැඩ වදාරන්නා වූ ස්කන්ධ කුමාර කතරගම දිව්‍ය අධිරාජෝත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේ කුඩා කතරගම.